රයිට් අපි මේ රෙකෝඩින් සෙෂන් එකක් අපි මේ දැන් පටන් ගන්නෙ මොකද ඊට පස්සේ සතියේ අපි ඇත්තටම කරන්නේ මේ structured securities සංවිධානාත්මක සුරැකුම් කියන පාඩම ඒකට අයිති වෙනවා securitization සුරැකුම් කරණයයි derivatives කියන ලොකු sections දෙක අපි ඒකට ඉස්සෙල්ලා දැන් මේ පොඩි කොටස් කීපයක් තියෙනවා මම ඒක recording එකක් through ඕගොල්ලන්ට දැන් මේ present කරනවා අපි අන්තිම session එකේ කතා කරා කොහොමද ප්‍රාග්ධන ව්‍යුහය සමාගමක සකස් වෙන්නේ කියලා අපි ඊටත් කලින් කතා කරා නිකුතු කළමනාකරණය යටතේ කොහොමද ණය නිකුතුවක් සහ හිමිකම් නිකුතුවක් සිද්ධ කරන්නේ ඒ දෙක අතර තීරණේ ගන්න කොහොමද කියන එක අපි දීර්ඝ වශයෙන් කතා කරලා තියෙනවා ඊට පස්සේ අපි ප්‍රාග්ධන ව්‍යුහය යටතේ ණය හෝ ණය හා හිමිකම් අතර සංකලනයක් බැලන්ස් එකක් තියෙන්න ඕනේ හොඳ මොකද ණය වැඩි වුණාම ඇත්තටම ඒ ණය වලට පොඩි පිරිවැයන් එකතු වෙනවා එතකොට සමාගමේ ලාභදායීත්වය පල්ලෙහාට එනවා ඒ වගේම තමයි හිමිකම් වලට අපිට කොස්ට් වෙන්නේ ඒකේ ඩිවිඩන්ඩ් කොස්ට් එකයි එක ගන්න රිස්ක් එකයි එතකොට අපි බරිත සාමාන්‍ය පිරිවැයෙන් හෙව්වා අපි කොහොමද ඒ ඉක්විටි ඇන් ඩෙට් හිමිකම් සහ ණය වල බර තැබූ සාමාන්‍ය පිරිවැය ගණනය කරන්නේ කොහොමද කියන එක අපි ගිය සතියේ සම්පූර්ණයෙන්ම කතා කරා අපි කොහොමද එතකොට ණය පිරිවැයට ඇඩ්ජස් කරන්නේ කොහොමද මේ ගලපන්නේ කොහොමද බදු අනුපාතය කියන එක අපි කතා කරා ඊට පස්සේ අපි පොඩි නියමයන් කිහිපයක් කතා කරා ෆයිනෑන්ෂියල් ඉංජිනේරි මූල්‍ය ඉංජිනේරු ශිල්පේ පබ්ලික් ෆ්ලෝටින් පේරන්ට් ඇන් සබ්සිඩරි කියන්නේ මොකද්ද මොරාල් හැසඩ් කියලා පොඩි වචන කිහිපයක් අපි සාකච්ඡා කරා ගිය සතියේ දීර්ඝ වශයෙන් ඕගොල්ලන්ට ගිය සතියින් එක මේ රිෆර් කරන්න පුළුවන් ගිය සතියේ වීඩියෝ එකකින් එක බලන්න පුළුවන් ඊට පස්සේ අපි කෙටි මාතෘකාවක් සාකච්ඡා කරා ප්‍රාරක්ෂණය කියන එකකින් එතකොට අන්ඩර්රයිටර් ප්‍රාරක්ෂකගේ කාර්යභාරය කවුද ඒ ව්‍යුහයට සම්බන්ධ වෙන පාර්ශව විශේෂයෙන්ම පොත් ගොඩනගන්න පොත් ක්‍රියා කරවන්න සහ ක්‍රියාත්මක වන අයුරු මම මේක ලොකුවට මේ බෝල් කරලා දාලා තියෙන්නේ මේක මේ කීපවතාවක් විභාගෙටත් අහලා තිබ්බා ඒතර පොඩි අකුණු දෙකක හතරක වගේ ස්කෝ එකක් ඕගලන්ට කරන්න පුළුවන් වෙන අවස්ථාවක් තමයි ඒ ඊට පස්සේ කොහොමද ප්‍රාරක්ෂණයක් අවශ්‍යතාවය මොකද්ද ක්‍රියාත්මක වන අයුරු ගැන අපි කතා කරා ඊට පස්සේ ආකාර තුනක් ගැන අපි කතා කරලා ගිය සතියේ අපි ඒ විදිහට තමයි අපි session එක ඉවර කරේ දැන් අපේ අද session එක තමයි හිමිකම් කළමනාකරණය සහ වත්කම් කළමනාකරණය කියන කොටස. එතකොට ඒකේ වෙනසක් තියෙනවා මේක කීප වතාවක් මේකේ definition එක මේක වෙනස අහලා තියෙනවා විභාග ප්‍රශ්නේ වලදී හිමිකම් කළමනාකරණය කියන්නේ පුද්ගලයෝ තනි ආයෝජකේ කුගේ මුදල් හෝ දේපල කළමනා කාරීත්වයක් හෝ කළමනාකාරීත්ව මඩුල්ලක් තුලින් සේවා කිරීම හෝ සම්බන්ධතා පවත්වා ගැනීම කළමනාකරණය කිරීමේ ක්‍රමවේදය තමයි. එතකොට ඒකට අයිති වෙන්නේ යම් කිසි අරමුදල් කළමනාකරුවෙකු හෝ කළමනාකාරීත්ව මණ්ඩලයක් එක් පුද්ගලයෙකුට අයත් මුදල් දේපල සහ අනෙකුත් සියලුම වත්කම් කළමනාකරණය කිරීමේ කළමනාකරණ ක්‍රියාවලිය තමයි හිමිකම් කළමනාකරණය කියලා
කියන්නේ. ඒකට ඒකට against ඒකට විරුද්ධව අපි වත්කම් කළමනාකරණය මොකද්ද වෙනස? හිමිකම් කළමනාකරණයත් අයිති, ඒ කියන්නේ තනි පුද්ගල ආයෝජකයෙකුගේ වත්කම් කළමනාකරණයේ ඇතුළුව සාමූහික ආයෝජනයක්. අන්න ඒක විශේෂයි. හොඳම උදාහරණ කීපයක් ගත්තොත් අපිට EPF ETF කියන funds ඒ වගේ සමූහයකින් සමූහයක් අන්තර්ගත වෙන ආයෝජන. ඉතින් EPF ETF තනි කෙනෙක්ගේ දෙන්නෙක්ගේ පස් හය දෙනෙක්ගේ නෙමෙයි ගොඩ සාමූහික අරමුදලක් තමයි එතන රිප්‍රසන්ට් කරන්නේ. ඊට අමතරව ඉන්ෂුරන්ස් ෆන්ඩ් එකකින් රක්ෂණ අරමුදල් කියනවා ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස් ගත්තොත් AIA අලියන්ස් ඒ වගේ රක්ෂණ අරමුදල් ඒකත් සාමූහික ආයෝජනයන් සාමූහික අරමුදල් වල එකතුවකින් තමයි ඒක හැදලා තියෙන්නේ. අන්න ඒවා ඇතුළුව තනි පුද්ගල ආයෝජකයෙකුගේ ඇතුළුව අර වගේ සාමූහික ආයෝජනයන් මුත් කලමනාකරණය කිරීම ඇතුළු ඒ සියලු ඒවා කලමනාකරණය කිරීමේ ක්‍රමවේදය තමයි වත්කම් කලමනාකරණය. ඒකට ඇත්තටම බැලුවොත් වත්කම් කලමනාකරණය ඇතුළේ තමයි හිමිකම් කලමනාකරණය කියන එක තියෙන්නේ. හිමිකම් කියන්නේ තනි පුද්ගලයෙකුගේ ආයෝජනයන් දේපල මුදල් ආදී කලමනාකරණය. වත්කම් කියන්නේ ඊට වඩා බ්‍රෝඩ, ඒ කියන්නේ ඊට වඩා පුළුල් ඩිෆිනිෂන් එකක්. ඒකට සාමූහික ආයෝජනයුත් අයිති. රයිට්. එතකොට ඊළඟ එක දැන් ඔය වත්කම් කලමනාකරුවෝ අපි කලින් කතා කර ආයෝජන උපදේශකේ නැත්නම් තරවකාර ආයතන අන්න ඒ වගේ ආයතන ඊට පස්සේ වෘත්තීය වශයෙන් මේ ඉක්විටි රිසර්ච් ඒ කියන්නේ වෙළඳපළ පර්යේෂණ ආයතන අන්න ඒ වගේ කෙනෙක් ගාව තියෙන්න ඕනේ ලක්ෂණම තමයි වත්කම් කලමනාකරුවෙකු ළඟ තියෙන්න ඕනේ. වත්කම් කලමනාකරුවෙකු හා සමානයි ආයෝජන කලමනාකරුවෙක් ආයෝජන උපදේශකයෙක්. එතකොට ඒගොල්ලන්ට තියෙන්න ඕනේ පහුගිය හෝ වර්තමාන දත්ත විශ්ලේෂණය කිරීමේ හැකියාවක්. එතකොටම ඕගොල්ලන්ට ආපහු මතක් වෙන්න ඕනේ පහුගිය සෙෂන් එකේ අපි කරපු ටෙක්නිකල් ඇනලිසිස් එක. එතකොට ඔය ටෙක්නිකල් ඇනලිසිස් වලට ඕන කරන දත්ත ගොඩක් විශ්ලේෂණය කරපුවම ගොඩක් තියෙනවා. අන්න ඒ දත්ත විශ්ලේෂණය කිරීමේ හැකියාවක් වත්කම් කළමනාකරුවෙකුට තියෙන්න ඕනේ. ඒක දැන් විශ්ලේෂණය කරලා දෙයක් ගත්තට මදි ඒකෙන් පුරෝකථනයක් හරි හොඳ ඉත විචක්ෂණශීලී නැත්නම් මේ හරියටම ක්‍රියාශීලී පුරෝකථනයක් අනාගතයේ වෙළඳපළවල් තුන ඇති වෙන වෙනස ගැන පුරෝකථනයක් දෙන්න හැකියාව තියෙන්න ඕනේ. ඒක තමයි මේ එයාගේ උපරිම ස්කිල් එක. එයා ඩිවලොප් කරන්න ඕනේ ස්කිල් එක. ඊට පස්සේ අවදානම් විශ්ලේෂණය. ඒකට අවදානම් සහිත ඒවා ඒරියාස් ඒ වත්කම් කාණ්ඩ අඳුනා ගැනීම මේගොල්ලන් කරන්න ඕනේ ඒ අංශ වලදී. ඒ ඊට අමතරව උපාය මාර්ග උපදින කොහොමද ස්ට්‍රැටජි එකක් ක්‍රියේට් කරන්න ඕනේ ඇසට් මැනේජ්. දැන් ඒ වත්කම් කළමනාකරණය සඳහා ඒගොල්ලන් මොකක් හරි ක්‍රමෝපායක් සලසුම් කරන්න ඕනේ. අපි කොයි කොයි කාලවල වලදී කොයි කොයි වත්කම් වල වත්කම් පන්ති වල ආයෝජනය කරනවද කියන එක ඒගොල්ලන් තීරණය කරන්න ඕනේ. රටේ උද්දමනය, රටේ පොලි අනුපාත, පොලිසි රේට් ඒ කියන්නේ පොලිසි මේ ප්‍රතිපත්ති පොලි අනුපාත අන්න ඒ වගේ ඒවා සැලකිල්ලට අරන් සාංගමික බදු අනුපාතයන් රජයේ ප්‍රතිපත්ති ඊට පස්සේ ඔය ඉලෙක්ෂන් ඒ කියන්නේ මැතිවරණ වගේ ඒවා අන්න ඒ සියල්ල බලලා ඒගොල්ලන් යන්න ඕනේ කෙටි කාලීන උපාය මාර්ගද දිගුකාලීන මොන මොන අංශවලද ආයෝජනය කරන්න කියන එක ඒගොල්ලන් මේවා කරන්න ඕනේ. දැන් ෆෝර් එක්සැම්පල් උදාහරණයකට දැන් කොටස් වෙළඳපොළ ආයෝජනය ගත්තොත් මම කලින් කතා කරා මම ඒවා ආපහු නැවත පාවිච්චි කරන්නේ දැන් මේ සෙෂන් මේ දැන් අද බලන කෙනෙකුට එතකොට පහුගියව රිෆර් කරන්න ඒගොල්ලන්ට පොඩි ලීඩ් එකක් දෙන්න. දැන් අපි කතා කරා සෙක්ටර්ස් ස්ටොක් මාකට් එකේ එක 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 සෙක්ටර්ස් ගැන කතා කරා. ඒතකොට අන්න ඒ වගේ අතර කොහොමද වත්කම් විභජනය කරන්නේ කියන එක අපි කලින් කතා කරා. අන්න ඒ වගේ ඒකක් ඇනලයිස් කරලා තමයි අපි මේ කියන උපාය මාර්ග
අපි සැලසුම් සකස් කරන්න. ඉතින් අපිට ඒකට ඕනේ ගොඩාක් ආර්ථිකමය, ඒ කියන්නේ මේ සාර්වාර්ථික සාධක ගොඩාක් අපි එකතු කරගන්න ඕනේ. ඒ වගේම තමයි මේ කියන දත්ත විශ්ලේෂණය කරන්න ඕනේ. ආර්ථිකයේ දත්ත, සමාගම්වල දත්ත, රජයේ දත්ත, ඒ ඔක්කොම අපි ඒකට ගන්න ඕනේ. ඊට පස්සේ උපරිම ඵලදාව සහිත වත්කම් හඳුනා ගැනීම. දැන් ඔය වත්කම් කළමනාකරුවෙකු කියලා එයාට මේ අවදානම අඩුම අංශවල විතරක් ආයෝජනය කරලා ඒ විදිහට ඒගොල්ලන්ට පැවැත්මක් තීරණය කරන්න අමාරුයි. මොකද ඒ ආයෝජනයේ ප්‍රතිලාභය හොඳ මේ ඇට්‍රැක්ටිව් වෙන්න ඕනේ. කියන්නේ හොඳ රිටර්න් එකක් එන විදිහ ගැනත් ඒගොල්ලන් හිතන්න ඕනේ. මොකද ඔය වත්කම් වල ඒ ඊල්ඩ් එක හරියට ඒගොල්ලන් ඇසෙස්මන්ට් එකක් කරනවා. ඒ සමාගම් ඒ අරමුදල් වලින් ඒකක් ගැන සෑහෙන ගොඩක් සැලකිල්ලක් දක්වනවා. එතකොට ඒ උපරිම ඵලදාවක් සහිත වත්කම් හඳුනා ගන්න ඕනේ අවදානමට සාපේක්ෂ වේ ඵලදාව. එතකොට highest possible return එකෙන් පුළු උපරිම ප්‍රතිලාභය දෙන ඒවත් අඳුනා ගන්න ඕනේ. right. එතකොට ඒකට පොඩ්ඩක් අදාළවම නෙමෙයි චුට්ටක්, ඒ කියන්නේ ඒක වෙනම මේ එකක් ආයෝජන කළමනාකරණය කියලා එකක් තියෙනවා. ඒක ඔය අපි උඩ කතා කරපු හිමිකම් සහ වත්කම් කියන එකේ සබ් ඒරියා එකක්. ආයෝජන කළමනාකරණය කියන්නේ වෘත්තීමය සේවයක්, ඒ කළමනාකරණ සේවයක්. මොකද විනිමය සුරකින්පත් ආදී විවිධ වත්කම් පන්ති විවිධ ආයෝජනවල මෙහෙයවීමේ යෙදෙන කළමනාකාරිත සේවය. කොටින්ම කියනවා නම් ඔය ලොකු අරමුදලක් පාලනය කරන ඒ අරමුදල් කළමනාකරුවෙකුගේ සේවය තමයි ඒ සේවාව තමයි ආයෝජන කළමනාකරණය කියලා කියන්නේ. මොකද එතකොට එයා තමයි ඒ මොන මොන වත්කම් පන්තීන් මොන මොන කාලපරාසයන් වලද ආයෝජනය කරන්න කියන එක තීරණය කරනවා. එතකොට ඔය උපක්‍රමික සැලසුම් තීරණය කරද්දී උපක්‍රමික සැලසුම් වර්ග දෙකක් තියෙනවා. ලැඩර් ස්ට්‍රැටජි ඇන්ඩ් ඩෙඩිකේටඩ්, ඉනිමං ක්‍රමය සහ කැපකල ක්‍රමය කියන එක. මම මේක දීර්ඝ වශයෙන් ඊළඟට එන අපි අර යුනිට් ට්‍රස්ට් එකකින් පස්සේ මම මේක විස්තර වශයෙන් කියන්නම්. ඒකට මේක කෙටියෙන් කියන්නේ ලැඩර් ස්ට්‍රැටජි එක කියන්නේ අපි මැචුරිටිස්, ඒ කියන්නේ අපි මේ සම්පූර්ණ ආයෝජනය මේ කල්පිරීම අරමුණු කරගෙන අපි ඒ ආයෝජන සැලසුම් සකස් කිරීම. එතකොට අපි අද මොකක් හරි බැඳුම් කරයක් ආයෝජනය කරොත් අපි සැලසුම හදන්නේ ඒ බැඳුම් කරේ කල්පිරීම අවුරුදු තුනකින් නම් අවුරුදු තුනකට පස්සේ අපි ඊළඟ අපි ආයෝජනය සිද්ධ කරන වත්කම් පන්තිය මොකද්ද කියලා තීරණය කරලා තමයි අපි එතනින් ඒ අපි ස්ට්‍රැටජි එක බිල්ඩ් කරන්නේ, උපක්‍රමය ගොඩනගන්නේ එතනින්ද. කැපකල ක්‍රමය කියන්නේ අපි කෙටි කාලීනව බලනවා හොඳම රේට්ස්, නැත්නම් හොඳම මේ අනුපාත, පොලි අනුපාතය, අපිට මේ හොඳම රිටර්න් එක ලැබෙන උපකරණ මොනවද කියලා බලලා ඒවා අපි සැලසුම් කරනවා. ඒ විදිහට මැචුරිටි එක නෙමෙයි අපි අපි කල්පිරීම ගැන සලකන්නේ නැතුව අපි බලනවා ඒවා ගොඩක් කෙටි කාලීන. එතකොට උපකරණ මේ ක්‍රමයක්, ඒක කැපකල ක්‍රමයේදී එතකොට අපි කෙටි කාලීනව බලනවා උපරිම යීල්ඩ් එකක් ගන්න කොයි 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 උපකරණ වත්කම් පන්තින් වත්කම් සහ හිමිකම් කොටස් ආදී වශයෙන් කෝ වගේද කියලා අපි ඒක ඩිසයිඩ් කරනවා එතන. මේ හරි, ඒක තමයි මේ ආයෝජන මූලික උපක්‍රමික සැලසුම් කියන්නේ. දැන් මේ විචක්ෂණශීලී ආයෝජන නීතිය එච්චර ලොකු මේ වැදගත්කමක් උසන්නේ අපේ විභාග වලට ගත්තාම එක සැරයක් ඒක අහලා තියෙනවා. මේක ගොඩක්ම මේ වෙන්නේ බාරකාර සේවා සම්බන්ධයෙන්. ඒකෙදි කියන්නේ යම් කිසි ආයෝජනයක්
තැරවකරුවෙක් හරහා නැත්නම් කලමනාකරුවෙකු හරහා සිද්ධ කරද්දී ඒක දැන් සමහර විට ඒක මේ අනිවාර්ය වශයෙන්ම වාසිදායක වෙන්න පුළුවන් ඒ ආයෝජකයට ඒ වුණාට ඒක අපි आयोजने सिद्ध करादी अभी मुलिम बलांडोनी अभी प्रायोरिटी का प्रमुखता वे देंडोनी ये अभी कालिंग अभी आयोजक यात्रिक खाता कर गत्ते नीति ता सीमा वन वलट तमा प्रमुखता वे देंडोनी दें उदाहरण या क्वेश्चन अभी महिम की मुदें अभी कोटा सेल्ड वाले आयोजन या गेन හිතුවොත් අපි කලින් ආයෝජකයෙක් එක්ක සම්බන්ධ වෙලා අපි අපි සීමාවල් පනවගෙන ඉන්නවා එක කොටසක් ගත්තොත් අපි මාස 3ක් ඒක අපි පෝට්ෆෝලියෝ එකේ තියාගන්න ඕන අපි ඒ කොටස මාස 3ක් අවම වශයෙන් තියාගන්න ඕනි කියන ඒ අපි සීමාවකට ඇවිල්ලා තියෙනවා अब अभी आयोजने सिद्ध कर दी अभी हितु मस देखा एक सीएल पहल अभी इहलट गिया मस देखट पास अभी दीलंग मसे अभी कि मे मे अद तत्म तव सती देख तो नी चांदे अक्न चांदे इलेक्शन आप गेल आप पल्ले हट एन वा आयोजन कर लग्रीवेलाटी अन्न सीमावट नस देखट पास विकोत् अट लुक आसिया खाबे मुखदे ईट पास पल्लेट इलेक्शन एक वाकी देखिंद पल्ले हाट एन एक एने के आवासी अपीट मगेरे नो मास देख किट पस्से में दून नो थेबे अपीट एक करंड बे अपी एक ए सीमा वाट खालीं यटत देला तो अपी कोई एक दे खालीं मा सलखान लो नी की निक तमा में विचाक्षन शीली आयोज कर इतीं नीतीं कियला तीन तो कोट अपी बलंडो नी अपी खालीं अग्री वेच्चे नीतीय हो सीमा वल आयोजक या एक राइट अरे ये वगे अधासत्तमा एक में थोड़ा ये ये एक टापी से साधारण अवधान मक्तमा दारण लोड में का थियोरेटिकली आप टेक यू वाटा गुड़ा प्रैक्टिकली आप ही एक कर रद्दी लोकु सीमा वल ती है ना ये वगे देख रही थी राइट इधर पसे आप इधर आरामुदाल कलमना करने की है ना කොටස් දෙකක් අක්‍රීය සහ සක්‍රීය අරමුදල් කළමනාකරණය මේකත් විභාගයට ගත්තොත් දෙපාරක් තුන් පාරක් මේක අහලා තියෙනවා විභාගෙදී ඉතින් ඒකත් පොඩි වැදගත්කමක් තියෙනවා පොඩි highlight කරගන්න ඒ පොඩි area එකත් එතකොට active fund management කියන්නේ මේ සාමාන්‍ය වෙළඳපොළ වර්ධනයට වඩා අපි වැඩි ප්‍රතිලාභයක් අපේක්ෂා කරන අරමුදල් කල්පනා කරන ක්‍රමවේදයක් උදාහරණයකට අපිට ගන්න පුළුවන් මෙහෙම අපි කතා කරා ඉන්ඩෙක්සස් මාකට් එකේ ඉන්ඩෙක්සස් දැන් අපි කියමු දැන් මේ කාලේ අපිට ගන්න බෑ මේ මේ කොරෝනා සීසන් එක ටිකක් අපිට ඔඩ් බිහේවියර් එකක් මාකට් එකේ තියෙන්නේ නිකන් අපිට නෝමල් බිහේවියර් එක සාමාන්‍ය अपेक्षा कर ඒ වගේ තත්වයකදී මේ ක්‍රම දෙකම ක්‍රියාත්මක කරන්න පුළුවන් අපි සක්‍රීය අරමුදල් කළමනාකරණයේ ක්‍රියාත්මක වෙනවා නම් ඒ යටතේ ක්‍රියාත්මක වෙනවා නම් සක්‍රීය අරමුදල් කළමනාකරණය එතකොට අපි ඒ මාස 6 ඇතුළත වෙළඳපොළ වර්ධනයේ 20ක් කිව්වට
අපි බලාපොරොත්තු වෙනවා අපි කළමනා කරන ක්‍රමවේදය තුළින් 30ක නැත්නම් 32ක මේ අපි අපේ ආයෝජන වර්ධනය ඒ කියන්නේ වෙළඳපොළේ සාමාන්‍ය අපේක්ෂා කරන වර්ධනයට වඩා වැඩි වර්ධනයක් අපි බලාපොරොත්තු වෙනවා එතකොට ඒ අපිට ඉපයීමට සාපේක්ෂයි අපි ගන්න අවදානම එතකොට මේ සක්‍රීය අරමුදල් කර්මාකරණේ අනිවාර්ය වශයෙන්ම රිස්ක් එක කියන එක වැඩි ඒ කියන්නේ අවදානම අනිවාර්ය වශයෙන්ම වැඩි මොකද වෙළඳපළ වර්ධනයට වඩා වැඩි වර්ධනයක් අපි ලබා ගන්න ඕනේ නම් අපි ආයෝජනය කරන්න ඕනේ සාමාන්‍යයෙන් ස්ටෑන්ඩඩ් එකකින් ටිකක් අඩු සමාගම් වල ඒ කියන්නේ මොකද මේ දැන් බ්ලූ චිප් කම්පැනි ගත්තොත් හොඳම සමාගම් ගත්තොත් වෙළඳපළ වර්ධනයට සාපේක්ෂව තමයි යන්නේ. ඒතර වෙළඳපළ වර්ධනයට වඩා වැඩි වේගයකින් වර්ධනය වෙන සමාගම් වල ආයෝජනය කරනවා කියන්නේ ඒකේ අනිවාර්ය වශයෙන්ම රිස්ක් එකක් තියෙනවා. ඒ කියන්නේ අවදානමක් තියෙනවා. දැන් උදාහරණයක් වශයෙන් බැංකු වල වගේ කොටස් ගත්තොත් වෙළඳපළට සාපේක්ෂව තමයි බොහෝ දුරට යන්නේ. ඒතර මම කලින් පාඩම ඕගොල්ලන් දන්නව නම් ඕක සම්පූර්ණ මොගලන්ට ටක් ගල මතක් වෙන්න ඕනේ බීටා වැලියු එක. ඒතකොට බීටා වැලියු එක බීටා එක වැඩි ෂෙයාස් කොටස් තමයි. ඒතකොට මේකෙදි අරමුණු වෙන්නේ සක්‍රීය අරමුදල් කළමනාකරණය. හරි ඒක ඒතකොට ඒකට රිලේට් කරන්න කැපිටල් ඇසට් ප්‍රයිසිං මොඩල් එක අපි ගිය සතියේ කතා කරපු එක මෙතෙන්ද ඒතකොට අපිට කනෙක් වෙනවා සම්බන්ධ වෙනවා. රයිට්. ඒතර අක්‍රීය කියන්නේ ඒකේ අනිබ්බේ ඒ කියන්නේ නිශ්චිත මිලදර්ශක අනුගමනය කරමින් වෙළඳපළේ ඉපයීමට අනුරූපව ආයෝජනවල නිරත වෙනවා. අන්න දැන් අර උදාහරණයෙම අද තත්ත්වයට වඩා මාස 6කට පස්සේ 120ක වෙළඳපළේ ඉපයීමක් වෙළඳපළ වර්ධනයක් අපේක්ෂා කරනවා නම් අක්‍රීය කළමනා අරමුදල් කළමනා කරමින්දී අපි ටාගට් එක සෙට් කරන්නේ අරමුණු ගත වෙන්නේ අපේ අරමුදලත් 120ක් 18ක් 20ක් 22ක් වගේ ඒකට අනුරූපව වර්ධනය වීමක් තමයි අපි ඒ කළමනාකරණයට බේස් කරගන්නේ අපි ස්ට්‍රැටජි එක හෝම් කරන්නේ ඒක බේස් කරගෙන අන්න ඒකයි ඒ දෙකේ වෙනස. එතකොට සාමාන්‍ය වශයෙන්ම obviously අපිට අක්‍රීය අරමුදල් කළමනාකරණයේදී අපි ගන්න සාපේක්ෂ අවදාන මෙතන අඩුයි. මොකද වෙළඳපළේ ඉපයීමටම අනුරූපව තමයි අපි ආයෝජනයන්හි නිරත වෙන්නේ ඒ උපක්‍රමයන් සැලසුම් කරන්නේ ඒකට අනුරූපවයි. රයිට්. ඒ දෙක තමයි ඒකේ වෙනස. ඒතර ආයෝජන කර්මනාකරණ කර්මාන්තය ගැන අපි පොඩි කෙටි මේව එකක් තියෙනවා. ඔක වරක් දෙවරක් ওই විභාගවලදී කීප වතාවක් එන්සරයක් හොදෙසරයක් තමයි අහලා තියෙන්නේ. ඒක බේසික් නිකන් තියරි පාට් එකක් මොනවද ඒ ආයෝජන කළමනා කරන ආයතනයක අරමුණු කියන එක. එතකොට ඒ වගේ ඉතින් අපි දැන් අපේ ස්කේල් එකෙන් නෙමෙයි පුද්ගලිකව ඉන්න සමහර පුද්ගලයෝ ඉන්නවා ගොඩාක් සමාගම් කිහිපයක අයිතිකාරයෝ විදිහට high net worth individual කියලා මම කලින් කියලා තියෙනවා. එතකොට ඒ වගේ තනි පුද්ගලයෙකුට අයිති විශාල වත්කම් ප්‍රමාණ තියෙනවා. එතකොට ඒගොල්ලන්ගේව ඒගොල්ලන්ට බොහෝ දුරට කල්පනා කරන්න ඒගොල්ලන්ට වෙලාව මදි. මොකද ඒගොල්ලොත් යෙදිලා ඉන්නවා ඒගොල්ලන්ගේ ව්‍යාපාර අනිකුත් කටයුතු වල. එතකොට Tamante හිමි වත්කම් පාලනය කරන්න ඔය ආයෝජන කළමනා කරන ආයතන ඉදිරිපත් වෙලා ඒගොල්ලන්ගේ වත්කම් කළමනාකරණය කරනවා ඒගොල්ලන් කරනවට වඩා කාර්යක්ෂම ලෙස. ඒතකොට මොකද ඒගොල්ලන් දන්නවා මේ කාලේ ඒ කියන අවදානමට ගන්න පුළුවන් උපරිම ප්‍රතිලාභ දෙන වත්කම් මොනවද කියලා ඒගොල්ලන් හොඳට දැනීමක් තියෙනවා ආයෝජන කළමනා කරන ආයතනවල ඒ කළමනාකරුවන්ට. එතකොට රාජ්‍ය හා පෞද්ගලික මුදල් වලට උපරිම ආරක්ෂාවක් සහ ප්‍රතිලාභයක් ලබා දීම අපි කලින් කිව්වා වගේ. එතකොට තව මොනවද ඒගොල්ලන්ට පවත්වාගෙන යද්දී මුහුණ දෙන ගැටලු මොනවද? එතකොට ඒක සම්බන්ධයෙන් නියාමනයන් ඉතාම වැඩි ලංකාවේ. මොකද මේ
ඒගොල්ලන්ට මේ මේ බදු බදු පැත්තෙන් නම් ගොඩක් සහන තියෙනවා ඒවට නියාමනයන් පැත්ත වැඩි මොකද ලොකු ආයෝජකින්ගේ අරමුදල් ගොඩාක් මැනිපියුලේට් කරන්න පුළුවන් මම ඒක කතා කරා ස්ටොක් මාකට් එකේ ස්ටොක් මාකට් ඔෆෙන්සස් කොටස් වෙළඳාම සම්බන්ධ වැරදීන් කියන කොටසේ මම සම්පූර්ණ වශයෙන්ම කතා කරා කොහොමද ඒ වගේ මිස්යූස් කරන්න කියලා ඒක අරමුදල් ඒවා ගොඩාක් අර මේ පෞද්ගලික වාසීතකා ඒගොල්ලන් ගනුදෙනු වල නිරත කරනවා ඒකට අන්න ඒ වගේ ඒවා හින්දා තමයි මේ නියාමනයන් වැඩි වෙලා තියෙන්නේ මොකද සාමාන්‍යයෙන් ඔය පුද්ගලික ඉන්ඩිවිජුවල්ස්ලා ඒ සතු වත්කම් කිව්වට ඔක මිලියන 500 බිලියන් එක වගේ ලොකු වත්කමක් ඒගොල්ලන් මේ ආයෝජන කළමනාකරණ ආයතනයට දෙනවා ඒක උපරිම ප්‍රතිලාභයක් ලබා දෙන්න කියලා. ඒකට ඒකේ සම්බන්ධ නියාමනයන් ගොඩක් වැඩි විය යුතුයි නැත්නම් ගොඩක් මිස්යූස් වෙනවා ඒ අරමුදල්. right आयोजक विश्वास दिनागेमें दुवत् लंकावे कंटेक्स्ट लंकावे कंटेक्स्ट लियलती लंकावे कंटेक्स्ट गुड़ा आयोजन कलमनाकरण आयतन तीन धनी मत तिब्बे विश्वास गुड़ा अडुई सामान्य महाजनता ඊට පස්සේ ඒගොල්ලන් ස්ටොක් මාකට් වගේ ඉන්වෙස්ට් කරනවා ඒකට වෙළඳපළ අවදානමකුත් සෑහෙන ප්‍රමාණයක තියෙනවා අවදානමක් ඒ පැත්තෙම. right ඒතකොට නියාමනයන්ගේ මොනවද වැදගත්කම දැන් ඒවට රජයේ නියාමනයන් සිද්ධ කරනවා නම් ඒකේ වැදගත්කම ආයෝජන සෑහෙන සුරක්ෂිත බව සහතික කරනවා ඒතකොට ඒ නියාමනයන්ගෙන් ඒ අදාළ ඒ ලයිසන්ස් ඒ ලබා දීමෙන් රිනියු කරමකින් SEC Securities and Exchange Commission එකේ අධීක්ෂණයට ලක් වෙනවා ඒ වගේ ආයෝජන සුරක්ෂිත බව ආරක්ෂා වෙනවා එතකොට මුදල් වෙළඳපොලේ ආරක්ෂා මොකද මුදල් වෙළඳපොලේ ගොඩාක්ම ආයෝජනය සිද්ධ කරනවා අර මුදල් කියනවා ඔය මං කිව්වා ඔය ලොකු IPPTF ලංකාවේ ලොකුම අර මුදල් අන්න ඒ වගේ ඒවා එතකොට මේ මුදල් වෙළඳපොළ හරි මේ ද්‍රවශීලතාවයක් ඇතුව කාර්යක්ෂම පවත්වාගෙන යන වෙළඳපොළක් වෙනවා මේ මේ වගේ ලොකු අරමුදල් කල්පනා කරන ආයතන මගින්. එතන දිගු කාලන ආයෝජන වලට අපි කිව්ව issue management එකේ. ඒ කියන්නේ නිකුතු කළමනාකරණයේදී. ඒ වගේ මේ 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 කොටස් බැඳුම් කරන අයකර වගේ ගන්න ලොකුම ආයෝජකෙක් තමයි මේ ආයෝජන කළමනා කරන ආයතන. එතකොට ඒගොල්ලන් ඍජුවහ වක්‍රව ආර්ථිකයේ සංවර්ධනයට දායක වෙනවා. මූල්‍ය පද්ධතියේ ස්ථාවරත්වය සහ ද්‍රවශීලතාවය කිව්වත් හරි ස්ථාවරත්වය ද්‍රවශීලතාවය මේගොල්ලන්මගේ ආරක්ෂා වෙනවා. ඒක තමයි ආයෝජන කළමනාකරණය සම්බන්ධයෙන් තියෙන. එතකොට අක්‍රීය සක්‍රීය අරමුදල් කළමනාකරණය ඊටසේ ඉනිමන් ක්‍රමය කැපකල ක්‍රමය ඊටසේ වත්කම් කළමනාකරුවෙකුගේ කාර්යභාරය වත්කම් කළමනාකරණ කර්මාන්තය කොහොමද ක්‍රියාත්මක වෙන්නේ හිමිකම් සහ වත්කම් කළමනාකරණය කියන ටික හොඳට ඒ ටික ධාරණය කරගන්න ඒ ටික මේ අත්‍යවශ්‍යම බලාගන්න ඕනේ. එතකොට ඊළඟ කොටස ඒකක බාර යුනිට් ට්‍රස්ට් එක ගොඩක්ම කොමන් යූස් එක යුනිට් ට්‍රස්ට් කියන එක ඒකම තමයි පාවිච්චි කරන මියුචුවල් ෆන්ඩ්ස් කියන්නේ ඒ කියන තේරුමම තමයි ඒකෙදි දෙන්නේ. එතකොට ඒකෙදි සිද්ධ වෙන්නේ බේසිකලි ඒකක ඒකක විදිහට ඒ අරමුදල ඒකක වශයෙන් බෙදලා සමාන ඒකක වලට ඒ ඒකක තුලින් ඒ අරමුදල රැස් කිරීම තමයි ඒකෙදි සිද්ධ වෙන්නේ. එතකොට ඒකට ඉන්න නෛතික පාලකයා බාර නෛතික පාලකයා කියන්නේ එතන බැංකුවක් එතන ක්‍රියාත්මක වෙන්නේ එයා තමයි ට්‍රස්ටි එයා තමයි බාරකරු කියලා හඳුන්වන්නේ. එතකොට අපි බාර ඔප්පුව මගින් තමයි මේක
සම්පූර්ණම ඒකේ නීති පද්ධතිය සීමාවල් සියල්ල සිද්ධ කරන්න ඔය බාර ඔප්පුව කියන එක. ඔය බාර ඔප්පුවේ අඩංගු විය යුතු කරුණු කියලා මම කලින් ටියුට් එකක ඒක සාකච්ඡා කරා. කලින් වීඩියෝ එකක් ඕගොල්ලන්ට ඒක බලන්න පුළුවන්. එතකොට මේකෙදි ගොඩක්ම සංකීර්ණ කාර්යභාරය පැවරෙන්නේ කාටද? අරමුදල් කළමනාකරණ සමාගමට. එතකොට ඒගොල්ලන්ට තියෙන මූලිකම කාර්යභාරය ඒකක නිකුත් කිරීම, අරමුදල් රැස් කිරීම, ඒ අරමුදල් කාලානුරූපීව ආයෝජන වල යෙදීම. ඊට පස්සේ ඒකක මිල ගණන් ප්‍රකාශ කිරීම තමයි සිද්ධ වෙන්නේ. මම මේක වෙන විදිහ මම මේ වීඩියෝ එකේ පෙන්වන්නම්. මේ අපේ බෝඩ් එකේ පෙන්වන්නම් කොහොමද ඒක මෙහෙම වෙන්නේ කියලා. उदाहरण आयोजनीयो ආයතනික ආයෝජකයෝ පුද්ගලික පෞද්ගලිකව අරමුදල් ඒ වගේ අය මේ යුනිට්ස් ගන්නවා රුපියල් 10 ගානේ අරගෙන මෙතන අරමුදලක් හදනවා මිලියන 10ක අරමුදලක් මේ සාමාන්‍ය කොටස් නෙමෙයි මේ කොටස් වෙනස් ඒකක බාරයක කොටස් එතකොට අර කිව්ව ක්‍රිටිකල් කාර්යභාරය මේ සංකීර්ණ කාර්යභාරය පැවරෙන්නේ මේක බාරව ඉන්න අරමුදල් කළමනාකරණ සමාගම. එයා අරමුදල් කළමනාකරුවෙකු මේකට වෙනමම යොදාගෙන තියෙනවා මේක බලන්න. එයාගේ කාර්යභාරය තමයි මේ අරමුදලට උපරිම ප්‍රතිලාභයක් ලැබෙන විදිහට එක එක ආයෝජනවල යෙදවීම. අපි කියමු එක කොටසක් හිමිකම්. ඉතින් කොටස් ආයෝජන. ආයෝජනෙ කියන්නේ ඒක පොඩ වෙනම සෙක්ටර් එකක්. අපි ඒක වෙනම ගත්තු. විසින් අනිත් එක සාංගමික බැඳුම් කර කෝපරේට් බොන්ඩ්ස් සමාගම් වල බැඳුම් කර ණයකර ඔය කමර්ෂල් පේපර්ස් කියන වාණිජ පත්‍රිකාවන් ඉවරුනේ සමාගම් වල ඇවිල්ලා ඊළඟට බහණ්ඩාගාර බිල් බැඳුම් කියන ඒ කොටස් ඊළඟට ද්‍රවශීලතාවයේ තියාගන්න මුදල් වශයෙන් 2% විතර ප්‍රමාණය මේක ඉතුරු කරලා අනිත් ඒවා මෙන්න මේ වගේ බෙදීමකට ලක් කරලා මේක පොඩ වෙනම තියන්නේ මොකද ඒ අරමුදල සමහර අරමුදල් තියෙන කොටස් වෙනදපලේ යම් කිසි කොටසක් ආයෝජනය කරනවා මේ අරමුදලෙන් කොටසක් සමහර ඒවා කියනවා භාණ්ඩාගාර බිල්පත් විතරයි සමහර ඒවා තියෙනවා මෙන්න මේ කොටස විතරයි මේවා කරන්නේ ෂෙයාස් එකට මේ මේ අරමුදලට ගාව ගන්නෙ නැහැ ඒකයි මම පොඩි වෙන් කිරීමක් මේවා කරේ මොකද
මේක අතිශයින්ම අවධානම් සහිත මේ ඒරියා එකක් කලාපයක් ඒකින්ද ඒක මේව කරන්නේ නැහැ මොකද ඒක යුනිට් ප්‍රයිස් එකට බලපාන්නේ නේද මේගොල්ලන් මේකේ ආයෝජනය කරනවා එක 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 කාල සීමාවල් මේව කරලා අපි කතා කරා වෙලාදේ ස්ට්‍රැටජි ඩෙඩිකේටඩ් ඇක්ටිව් පැසිව් අන්න ඒ වගේ එක එක ආයෝජන උපක්‍රම යොදාගෙන මේගොල්ලන් ආයෝජනය කරනවා මේ අරමුදල් කලමනා කරන ආයතන බාරයේ තියෙන මේ අරමුදල ඒ විදිහට ආයෝජනය කරලා පිටන්ස් මේකට අරන් යනවා මම ඒක වෙනම පාටකින් ඇන්ඩොත් ඔයගලට පොඩ්ඩක් මේ වගේ රිටර්න්ස් ඊට පස්සේ මේකේ රිටර්න්ස් වෙනවා එතකොට මේක මේ යුනිට් ප්‍රයිස් එක එතකොට වෙනස් වෙනවා මේ රුපියල් 10ට තිබ්බේක අපි කිව්ව දවස් 3කට පස්සේ ඒක නෙමෙයි මේ වගේ මිල ගණන් තියෙනවා මම දිතික වෙලඳපොළ කොහොමද මිල වෙනස් වෙන්නේ කියලා කිව්වා මේකේ දිතික වෙලඳපොළ වෙනස් වෙනවා එතකොට ඒ අදගත් ෂෙයාර් එකේ ප්‍රයිස් එකේ වෙනස් වීම අපි මේකට අරගෙන account කරලා ඒක ආදේශ කරනවා මේ රුපියල් 10කට දැන් අපි කියමු කොටස් මේකේ නැහැ කියලා මේ කොටස් ටික දැනන කොටක් අයින් කරොත් මේකේ එන රිටර්න් එක අනිවාර්ය වශයෙන්ම මේගොල්ලන්ට පොඩි ගාණක් හරි මේගොල්ලන්ට බැඳුම් කරේකින් පොලියක් හම්බ වෙනවා. එතකොට මේක ඒකට අනුරූපව මේක 10.05යි ඊට තව දවස් 2 3කට පස්සේ 10.12යි ඒ වගේ යුනිට් ප්‍රයිස් එක කොටස් මිල යුනිට් ප්‍රයිස් එක දැන් අද 30 නම් 3 වෙනිදා අටවෙනි මාසේ 3 වෙනිදා එනකොට මෙන්න මේ ඊටසේ 3 වෙනි මාසේ 12 sorry 3 වෙනිදා ඊටසේ අටවෙනි මාසේ 5 වෙනිදා වෙනකොට යුනිට් ප්‍රයිස් එක 10.1යි 7යි අන්න ඒ වගේ දශම ස්ථානයක වැඩි වෙනවා මොකද ඒ මේකින් එන පොලිය ඩේලි එන්නේ නැහැ හැබැයි මේක ඩේලි ගන්නවා මාකින් ටු මාකට් කියලා ඒක කියන්නේ ඒක ඇත්තට දුරකට ඕනේ නැහැ මේ හැමදාම ඩේලි මේගොල්ලන් ප්‍රයිස් එක මාක් කරනවා මේකේ හැමදාම ඩේලි එක කියන්නේ දවස් අවසානයේ මාක් කරලා මේකට අප්ලෝඩ් වෙනවා මේ ෆන්ඩ් එකට එතකොට අප්ලෝඩ් වෙනවා මේක ඇඩ්ජස් වෙනවා වැඩි වෙනවා හැබැයි ඔක වෙනස් වෙනවා මෙන්න මේ කොටස් ආයෝජනයේදී වෙනස් වෙනවා ඒකෙදි වුණාම ඒ කොටස් මිල දැන් අද 10.05 තිබෙක 9.95 වෙන්න පුළුවන් පහවලා ඇයි කොටස් මිල පහල එන්න පුළුවන් දැන් අද සම්පත් බැංකුවේ කොටසක් 115 ගානේ ගත්තා දැන් එන සඳුදාට ඒ සම්පත් බැංකුව 115 තිබෙක 108යි දවස් 5කට පස්සේ අන්න ඒක එතකොට ඒකේ බලපෑම මේකට නෙගටිව් රිටර්න් එකක් විදිහට බලපානවා එතකොට 10 කොටස 9.95 වෙන්න පුළුවන් හැබැයි යනකොට මේකට වඩා වැඩි වේගෙන් යන්න පුළුවන් මොකද කොටස් කියන එක එකපාරටම ඒක වැඩි වෙනවා කැපිටල් ගේන්ස් එකෙන් ප්‍රාග්ධන ලාභ ලබන්න පුළුවන් ඒක ශනේන් එක දවස් කීපයක් ඇතුළත ලොකු වැඩිවීම වෙන්න පුළුවන්. ඒතර වැඩිවීම වෙනකොට කොටස් මිල ටක් ගාලා උඩට යනවා 10 කිව්වක 10.40 විතර වෙන එකපාරටම එක දවස්කින් දෙකකින් වගේ. ඒතර අන්න ඒ වගේ වෙනස්කම් වෙනවා. ඒ හින්දා තමයි මේක අවධානමත් වැඩි. සහ මෙන්න මේ වගේ අඩු වෙන්න පුළුවන් එකම අවස්ථාව හිමිකම් මේ අරමුදලේ අන්තර්ගත වුණොත් පමණයි. අන්න ඒකත් මතක තියාගන්න ඕනේ. මේ ස්ථාවර පොලි ආදායම් තියෙන මේ වගේ දේවල් වලින් අනිවාර්ය වශයෙන් වැඩිවීමක් විතරයි වෙන්නේ කියන එක මතක් කරගන්න ඕනේ. දැන් මීට අමතරව මේකට බලපාන මේ මේක අරමුදල බාරව ඉන්න අර ට්‍රස්ටි
මංගේ බැංකුවක් ඔය අපි නෝට් එකේ තියෙනවා ඒක බැංකුවක් තියෙන්නේ එතකොට ඒ බැංකුව තමයි මේ අරමුදලේ සම්පූර්ණ ගනුදෙනු බාරවෙන්නේ හැබැයි ඒකට අවශ්‍ය ඔක්කොම විධානයන් කමාන්ඩ් එක දෙන්නේ මෙන්න මේ කලමනාගම තමයි අතන මෙයා තමයි බාරේ තියෙන්නේ ඒකට අවශ්‍ය කරන බැංකු ඔක්කොම පහසුකම් කටයුතු සිද්ධ කරන්නේ ඔක්කොම මෙයාගේ විධානයේ යටතේ ඒ අදාළ බැංකුව. ඒ යටතේ තමයි ඔය ඩොයිෂ් බැංක්, සිටි බැංක්, නේෂන් ට්‍රස්ට් කරනද නැ සිටි බැංක්, ඩොයිෂ් බැංක් තමයි මේනි මේකේ ට්‍රස්ටි විදිහට මේ ලංකාවේ කන්ටෙක්ස්ට් එකේ ඔපරේට් වෙන බැංකු වශයෙන් තියෙනවා. මෙන්න මේ ටික ඕගොල්ලෝ පොඩ්ඩක් සටහන් කරගන්නත් ඕනි. ඊට පස්සේ මම ඊට ටික සිද්ධ කරා. එතකොට ඒ වගේ අරමුදල් ඒකත් අරමුදල් කළමනාකරණයක්. එතකොට ඒකේ ඒකක මිල ගණන් ප්‍රකාශ කිරීම අර කිව්වා වගේ. එතකොට ඒක මේ ඒගොල්ලන් සිදු කරනවා ඩේලි ඒගොල්ලන් අප්ඩේට් කරනවා ඒක ඔටෝමේටඩ් සිස්ටම් එකකින් සිද්ධ වෙන්නේ. එතකොට ඒක ඩේලි වැඩි වෙනවා. ඒ කොටස් සම්බන්ධ නැති අරමුදල් කොටස් සම්බන්ධ අරමුදල් වල අර අවදානමයි ප්‍රතිලාභයයි දෙකම මේ විදිහට තියෙනවා. එතකොට ආයෝජන නිදහස් කිරීමේ ගිණුම් තැබීමේ සියලුම කටයුතු නිරන්තරයෙන් කරනවා. එතකොට මෙන්න මේකෙන් තමයි අපි අරක අර මං කියපු අරමුදල් නියෝජනය කරන්නේ. ඇත්තටම අරමුදල් වර්ග තුනක් අපිට අඳුරගන්න පුළුවන්. එතකොට පළවෙනි එක ආදායම් අරමුදල්. හොඳට මතක තියාගන්න ඕනේ මේ ඉන්කම් පන. ආදායම් අරමුදල් කිව්වහම අනිවාර්ය වශයෙන්ම මේ මම කිව්ව ආදායම් අරමුදල් අයිති වෙන්නේ මෙන්න මේ කොටස. මෙන්න මේ කොටස. ආදායම් අරමුදල්. ආදායම් අරමුදල්. මොකද ස්ථාවර ආදායම් සුරකින්පත් කරලා තියෙනවා. ඒක රජයේ වෙන්න පුළුවන්. ප්‍රයිවට් බොන්ඩ්ස්, කෝපරේට් බොන්ඩ්ස් වෙන්න පුළුවන්. කෙටි කාලීන බිල්පත් වෙන්න පුළුවන්. දීර්ඝ කාලීන ඒවා. ඒව ඔක්කොම මේ ස්ථාවර ආදායම් අනිවාර්ය වශයෙන්ම 105ද 102ද 103ද අනිවාර්ය වශයෙන්ම ඒක ස්ථාවර වූ පොලිය ගෙවන සුරකින්පත් වල ආයෝජනය කරන එක තමයි ඔය ආදායම් අරමුදල් කියලා කියන්නේ. දැන් අපි දෙවෙනි එක ගත්තොත් ඔයාලා මතක ඇති ඒක වර්ධන අරමුදල් කියලා කියනවා. අරමුදල් විශේෂය වර්ධන අරමුදල්. අන්න වර්ධන අරමුදල් කිව්වහම ඒකට මේක විතරක් අයිති වෙන්නේ නැහැ. මතක තියාගන්න මේ ටික. මේ ඔක්කොම අයිති වෙන අරමුදල වර්ධන අරමුදල් වෙනවා. අන්න වර්ධනයක් දකින්න හම්බෙන්නේ අපි මොකේද? මෙන්න මේ හිමිකම් කියන්නේ. හිමිකම් කියන එක මේවා සමග හිමිකම් එක අයිති වෙන අරමුදල්. ඒ වගේ ආයෝජනය කිරීමට පර්මිෂන් දීලා තියෙනවා අපි. ඒ ආයෝජන නීතියට ඒ සීමාවට එකඟ වෙලා තියෙන අරමුදල් විශේෂයට වර්ධන අරමුදල් කියලා කියනවා. ඒකට කීයටවත් වර්ධන අරමුදල් කියන හිමිකම් කොටස් හිමිකම් වල විතරක් ආයෝජනය කරන වර්ධන අරමුදල් ප්‍රායෝගිකව කොහෙවත් නැහැ. මොකද ඒක අතිශයින්ම අවදානම් සහිතින්ද. එතකොට ඒගොල්ල ට්‍රස්ට් ඩීඩ් එකේ මම කලින් කිව්ව ට්‍රස්ට් ඩීඩ් එකේ ඒ සීමාවල් මේ පැනවීම සිද්ධ කරනවා. එතකොට ට්‍රස්ට් ඩීඩ් එකේ කියනවා හිමිකම් කොටස් අවම වශයෙන් අරමුදලෙන් 10%ක් හිමිකම් අරමුදල් දෙනවා. උපරිම යන්න පුළුවන් 150 නැත්නම් 160. 160ක රිප්‍රසන්ටේෂන් එකක් තියෙන්න ඕනේ, නියෝජනයක් තියෙන්න ඕනේ හිමිකම් කියලා ට්‍රස්ට් ඩීඩ් එකේ කියන්න පුළුවන් අවම වශයෙන් 10. මොකද ඒක බිඳුව කරන්න බෑ. එතකොට මේක වර්ධන අරමුදලක් වෙන්නේ. එතකොට අරමුදල් කල්පනාකරු කොහොමද එයා පුළුවන් තරම් බලනවා මේ ස්ථාවර අරමුදල් වලම ඉන්න. ඒ කියන්නේ අවම මේ 10%ක් අපි උදාහරණයකට ඒ වගේ තියනකොට උපරිම යන්න පුළුවන් 60. මොකද ඒකත් ඕ යන්න බෑ. 60ක උපරිම සීමාවකට යටත් වෙන්නේ.
ගොඩක්ම කොටස් කරන්න බලේ මිල පල්ලෙහාට බහැලා තියෙනවා ඉස්සරහට යයි කියන හොඳ හොඳ මට්ටමක තිබ්බොත් 145ක් 50ක් 55ක් වගේ දක්වා යන්න ඉඩ කඩ හදලා දෙනවා ඒ වර්ධන අරමුදල් කියන ඒ විශේෂය. ඒතර ඒක හැබැයි අර මම කිව්ව මෙන්න මේ රිස්ක් එක තියෙනවා මොකද්ද කොටස මිල අඩු වෙන්න පුළුවන් මොකද ඒක මේකෙන් සපෝට් කරන්නේ නැහැ මොකද මේකේ ඩ්‍රොප් එක පාත වැඩිම ඉතාලම වැඩි වෙන්න පුළුවන් මේවට වඩායි කියන මේක උඩට ගිහිල්ලා යමු මෙහෙම ගිහිල්ලා 12කට විතර ගියා යුනිට් ප්‍රයිස් එක එකපාරටම ආයේ 11.7කට වගේ එන පල්ලෙහාට එන්න ගුණා මාකට් එක පල්ලෙහාට ආවා කොටස් වෙන තුනේ පල්ලෙහාට වැඩිම වුණා ඒක ඒක තමයි වර්ධන අරමුදලේ ගන්න හැබැයි මේක අපි අරමුණු කරන්නේ දිගු කාලීන අරමුදලක් විදිහට වර්ධන අරමුදල් කියන එක. මේක කෙටි කාලීන අරමුදල් වල තියෙනවා. ඒක එක යුනිට් ට්‍රස් නමගම් කියනවා කොන්ට්‍රස් තියෙනවා NDB වෙල්ත් මැනේජ්මන්ට් ඊට පස්සේ ඒ වගේ ඔය හැම බැංකුවකම වගේ වෙල්ත් මැනේජ්මන්ට් සෙක්ටර් එකක් සෙක්ෂන් එකක් පවත්වාගෙන යන ඒගොල්ලන්ගේ ඔය බැංකු වලත් ගොඩක් ඒ වගේ ඒක දැන් පබ්ලිෂ් කරනවා ඒක බාර හරි යුනිට් ට්‍රස්ට් වල ආයෝජනයක්. ඒතොර ඒකෙදි මේ කරන කොටත් මේ වර්ධන අරමුදල් කියන එකේ ගොලම් වෙනම මෙන්ෂන් කරන එකට ශාම. නේද විවිධ නම් වලින් ඒගොල්ලන්ගේ නොකිටි කරන මනි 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 ප්ලස් account ඊට පස්සේ growth accounts එකේ නම් වලින් ඒගොල්ලන් පබ්ලිෂ් කරලා ඒ ඒ අරමුදල් වෙන වෙනම කළමනාකරණය කිරීම සිද්ධ කරනවා. මම මේ වර්ග දෙකම මම එකට මෙහෙම කරේ. මේ එක වර්ගය ආය මේක විතරක් මෙහෙම කරන එක ගොඩක්. සමහර ඒවා තියෙනවා ට්‍රෙෂරි කියන භාණ්ඩාගාර බිල්පත් වල විතරක් ආයෝජනය කරන අරමුදල්. ඒක මෙන්න මේ කොටස විතරයි. ඒකට අයිති වෙන්නේ. ඒකට ගිල්ටේජ් ෆන්ඩ් කියලා කියන්නේ ඒකට ගිල්ටේජ් ෆන්ඩ් කියලා කියනවා. මෙන්න මේ කොටස විතරයි එතකොට ආයෝජනය සිද්ධ කරන්නේ මේකෙන් උඩට යන්නේ. එතකොට අනිත් පැත්තෙන් මේ වගේ රිටර්න් එක අඩුයි. දැන් මේක රිටර්න් එකත් අද තියෙන රේට් වලට මේ සාමාන්‍ය 105ක 6ක විතර රේට් එක. මේවත් එක්ක තියෙන ආදායම් අර මුදලක සාමාන්‍ය රිටර්න් එක 108ක් 9ක් 10ක් වගේ ඒකයි. මේක අපිට කියන්න බෑ වර්ධන වර්ධක හරි වර්ධන අර මුදල් වල රිටර්න් එක කියන්න බෑ. උඩ පහළ යන මේ සම්භාවිතාවය තියෙනවා සම්භාවිතාවය වැඩි. right එතකොට වර්ධන අරමුදල් ඉතින් මිශ්‍ර අරමුදල් ඒ කියන්නේ ඕ වගේ mix එකක් තියෙන අරමුදල් ඊළඟටසේ තියෙන්න පුළුවන්. right අපි ඒ ඩියුට් එක ඉවර කර से अभी खाता करूं මේක ගත්තොත් මේ සම්පත් විභජනය කරන විදිහ අපි chart එකකින් පෙන්නලා තියෙනවා. equity bonds commodities alternative ඒ කියන්නේ අනිකුත් ආයෝජනයන් එක්ක ඒක කොහොමද බෙදලා තියෙන්නේ කියලා. එතකොට අපි තව කෙටි පාඩමක් තියෙනවා ණය සම්මේලනේ නැත්නම් සම්මේලනගත ණය කියලා පොඩි කෙටි මාතෘකාවක් තියෙනවා. අපි ඒක මේ කතා කරමු. දැන් ණය සම්මේලනේ
නැත්නම් සම්මේලනගත ණය කියලා කියන්නේ යම් කිසි අතිවිශාල ඒ කියන්නේ තනි පුද්ගලයෙකුට හෝ තනි රජයකට හෝ තනි වශයෙන් ආයෝජනය කිරීමට නොහැකි හරි අවදානම අධික වෙච්ච ආයෝජනයක් පවතිනකොට අපි එක බැංකුවකින් හෝ ආයතනයකින් නැතුව කිහිප ආයතන කිහිපයක් එකතු වෙලා ඒ අදාළ ව්‍යාපෘතිය හෝ සමාගම ක්‍රියාත්මක කිරීමේ වැඩසටහනක් තමයි ඔය ණය සම්මේලනය කියලා කියන්නේ. ඒ කියන්නේ අපි උදාහරණයක් ගත්තොත් හයිවේ එක අපි එක්ස්ප්‍රෙස්වේ එක මේ එක්ස්ප්‍රෙස්වේ එක අපි ගත්තොත් ඒක මේ ලංකාවේ ගත්තොත් අපි අඩු මේ ප්‍රමාණයක් තමයි මේ වෙලා තියෙන අපි අතම හයිවේස් දෙකයි තියෙන්නේ ඇක්ටිව්. ඒතකොට ඒ වගේ ව්‍යාපෘතියකට අවශ්‍ය වෙන අපි කියමු බිලියන 15ක 20ක විතර ලොකු අරමුදලක් අවශ්‍ය වෙනවා. ඒතකොට ඒක තනි බැංකුවකින් හෝ තනි ආයතනයකින් දරා ගැනීමේ හැකියාවක් හෝ ශක්තියක් නැහැ. ඒක අධික අවදානම් සහිත මේ ව්‍යාපෘතියක් සහ ඒකේ රිටර්න් එක ගැන ඒ කැල්කියුලේෂන් එකක් ගන්න බෑ. ඒක ආයතනයකට ඒක දරන්න අමාරුයි. ඒතකොට ඒ වගේ වෙලාවක අපි කියමු ආයතන තුනක් එකතු වෙලා බැංකු තුනක්. බැංකු දෙකක් ලංකාවේ එක බැංකුවක් වෙනත් රටක වෙන බැංකුවක් එක්ක එකතු වෙලා ඒ කියන ව්‍යාපෘතියට මූල්‍යණය සිද්ධ කිරීම කරනවා. අපි කියමු එක එක සමාන වෙන්න පුළුවන් නැත්නම් 30යි 30යි 40යි වගේ ඒ වගේ ප්‍රොපෝෂන් එකකින් වෙන්න පුළුවන්. ඒක මූලිකවම මේ මොඩල් එකට යන්නේ අතිවිශාල විච අතිවිශාල අධික අවදානමක් තියෙන ව්‍යාපෘතියක් හින්දා. සමහර වෙලාවට එහෙම තිබ්බත් ඒගොල්ලන් ඒ වගේ ණය සම්මේලනයක් ක්‍රියාත්මක කරනවා අර හැම බැංකුවකම හැම ආයතනයකම ලබා දෙන සහන ලබා ගන්න දැන් අපි මිලියන 200ක් වගේ නිකන් වර්කින් කැපිටල් කාරක ප්‍රාග්ධන අවශ්‍යතාවයක් මෙව කරන්න අපි දන්නවා. දැන් අපි ඒක ඉල්ලුම් කරපු බැංකු වලින් බැංකු දෙකක් හොඳම සහනදායි කොන්දේසි උඩ ඒ ණය ලබා දෙන්න එකඟ වෙලා තියෙනවා. අපිට පුළුවන් එකකින් ලබා ගන්නත්. හැබැයි අපි ඒ කන්සෙෂන්ස් බැංකු දෙකේ කන්සෙෂන්ස් ඔක්කොම ලබා ගන්න ඕනේ හින්දා මිලියන 100 දෙකින් ගන්නවා සම්මේලනය ගත ණයක් හැටියට ගන්නවා. ඒතකොට ඒ වගේ ඒ කන්සෙෂන්ස් ලබා ගන්නත් එහෙම සම්මේලනය කරනවා. හින්දා අමවුන්ට් එකම නෙමෙයි අවදානමවත් නෙමෙයි ඒ වගේ සහනදායි තත්වයන් ලබා ගන්නත් එහෙම මේ ණය සම්මේලනේ සිද්ධ කරනවා. එතකොට ඒ අවදානමට සාපේක්ෂව ප්‍රතිලාභයේ තීරණය වෙන්නේ ඒ අයට වෙනස්. ඒ කියන්නේ අපි ඒ ආයතන දෙකට හෝ තුනට එකම රේට් එක එකම කන්ඩිෂන්ස් වලට ඇග්‍රි වෙන්නේ නැහැ. ඒ අපිට ඕන විදිහට ඒක ඒ ආයතන එක්ක තනිව කටයුතු කරන්න පුළුවන්. right then අපි ඒක නිකන් chart එකකින් explain කරොත් අපි ගත්තොත් දැන් හයිවේ එකක් වගේ ව්‍යාපෘතියකදී ඒ ආයතන තුනක් සම්බන්ධ වෙනවා නම් සමහරට මේ ආයතනය ලාභාංශයක් ඉල්ලන්න පුළුවන්. ඒ කියන්නේ එයාට මේ
එයාට මේ ව්‍යාපෘතීන් කොටස ලබා දෙන්න එයා ඉල්ලුම් කරන්න පුළුවන්. එයාට කියන්න පුළුවන් මේ මේවැයිකින් කොටස් වලින් 105ක් එක මේකි ඉක්විටි එකක් කියන්නේ කොටස් වලින් 105කුයි 103ක ලෝන් එක ලෝන් එක හැටියට ඉතුරු ටික අපි යමු මිලියන 200ක් දානවා එයා ආයෝජනය සිද්ධ කරනවා ඒ මිලියන 200කට shares මෙයා ඉල්ලන්නේ කොටස මිලියන 100කට ඉතුරු 100 ලෝන් එකක් හැටියට හැබැයි ඒක concession එකකට දෙන්නේ මොකද ඉක්විටි එකකුත් අපි දෙන හිඳ එයාගෙන් අපිට ඒ මේ දෙවෙනි එකේලා 104ක ලෝන් එක මෙයා 5.5ක් මෙයාගේ මිලියන 50ක් ගන්න පුළුවන් මෙයාගේ මිලියන 200යි මෙයාගේ 200යි කියන්නේ අන්න ඒ වගේ මම මෙයාගේ වැඩි හිඳ මෙයාගේ අඩු ප්‍රමාණයක් හැබැයි අපි තුනකට බෙදුවාම බෙදුවා මේගොල්ලන් ඒ සමාගමට හෝ ව්‍යාපෘතියට අරමුදල් ලබා දෙන්න මේගොල්ලන් පෙළඹෙනවා මොකද තුන් දෙනෙක් එකන එකතු වෙලා තමයි ඒක මේ මේකේ විශේෂම දකතුම මේ ව්‍යාපෘතිය ගැන මේ අදාළ පාර්ශවයන්ට හරියටම ඒ ප්‍රොජෙක්ට් රිපෝට් එකේ ව්‍යාපෘතිය වාර්තා ඒ හරියටම මුදල් ප්‍රවාහයන් ගැන සමස්ත වාර්තාව මේගොල්ලන්ට ලබා දෙන්න ඕනේ. මොකද බොහෝ දුරට මේ ව්‍යාපෘතිය සෑහෙන ඒ රටේ හරි ඒ ප්‍රදේශයේ සෑහෙන කිවිතු ලොකු ව්‍යාපෘතිය නැත්නම් දැන් ලංකාවගේ රට පළවෙනිම එක දැන් කටුනායක පටන් ගන්නකොට කටුනායක කියන්නේ පළවෙනිම එක අපි දන්නේ නැහැ රිටර්න් එකක් අපිට ප්‍රෙඩික්ට් කරන්න පුරෝහතනය සිද්ධ කරන්නම බෑ මොකද ලංකාවේ ක්‍රියාත්මක වෙලා නැහැ ඒ හයිවේ කියන කන්සෙප්ට් එක එක්ස්ප්‍රෙස් වේ එක ක්‍රියාත්මක වෙන මිනිස්සු ඇයිද ඇක්සිඩන්ට් වෙයිද මේක ෆේල් වෙයිද නවත්තන්න වෙයිද කියලා මොකුත් දන්නේ නැහැ ඒකින්ද ඒක අධික අවධානමකින් යුක්තයි ඒකට ඒ වගේ එක එක කන්ඩිෂන්ස් උඩ මේ ව්‍යාපෘති ක්‍රියාත්මක කරන්න එතකොට මේ එතකොට ඒ ප්‍රතිලාභ තීරණ වෙන්නේ ඒගොල්ලන් නෙගෝෂিয়েට් කරන ඒගොල්ලන් සාකච්ඡා කරන එක උඩ තමයි. එතකොට ඒකේ පියවරයන් මේව ඇත්තට විභාගයට අහලා නැහැ. මේව අපිට කෙටියෙන්ම සාකච්ඡා කරගෙන යන්න පුළුවන්. ව්‍යාපෘතිය නිර්ණය කියන අපි ව්‍යාපෘතිය කොහොම තීරණය කරනවා. අපි මුලදී කතා කරා මේ අපි මුලම පාඩම් වලදී කතා කරපු මේ කොටසක් තිබ්බා ව්‍යාපෘතියක් ව්‍යාපෘතියක අරමුදල් සම්පාදනයේදී කොහොමද තීරණය කරන්නේ ඒකට අරමුදල් සපයා ගැනීම ඕනෑම ව්‍යාපෘතියක පළවෙනිම ප්‍රශ්න ප්‍රොජෙක්ට් එකක ව්‍යාපාරයක කුඩා හරි මධ්‍යම හරි විශාල පරිමාණයේ ව්‍යාපෘතියක අරමුදල් සපයා ගැනීම තමයි පළවෙනිම ප්‍රශ්නේ. ඒක අරමුදල් වල පිරිවැය. ඒක අනේ ඒ වගේ එකකදී එක තැනකට එනවා මේ ව්‍යාපෘතියට තනි පුද්ගලයෙක් හෝ තනි ආයතනයක් සහභාගී කරගන්න බැරි තරම් විශාල එකක් කියලා. අනේ ඒක තමයි ව්‍යාපෘතිය අපිට නිර්ණය කරන්න ඕනේ. තීරණය කරන්න ඕනේ අපිට මේකේ අවශ්‍ය වෙන ප්‍රාග්ධන පරිමාව. ආපසු ගෙවීම් කාල සීමාවල් කොච්චර වෙනවද කියන එක. ඊට පස්සේ ව්‍යාපෘති පිරිවැය තීරණය කරනවා. එතකොට හරියටම ඒ ගණනය කිරීම සිදු කරන්නම ඕනේ. හරි ඇස්තමේන්තු මොකද මේ වගේ විශේෂ ව්‍යාපෘති සඳහා මාර්ග තුනකින් පිරිවැය සපයනවා නම් උදාහරණයක් විදිහට බිලියන 10ක් අපි ව්‍යාපෘති පිරිවැය ගණනය කරාට පස්සේ ඒක අපි වැඩේ ඉවර කරනකොට බිලියන 12ක් වියදම් වුණොත් අනිත් බිලියන 2ක් අපිට සපයා ගැනීම ඉතාම අසීරු වෙනවා.
මොකද අපි අපි මේ අවස්ථා මාර්ග තුනකින් අපි අපි estimate එක අරගෙන මේ අපි funds අරමුදල් මේ යොදවලා තියෙන්නේ. එතකොට ඒගොල්ලන්ගෙන් ඇරින්න අපිට ඒ අරමුදල් සපයා ගැනීම අපහසු වෙනවා. ඒ වගේ ඌණ ගණනයක් වුණත් එතන අඩු ගණනයක් වුණා. राइट එතකොට මේ අනිත් පැත්තෙන් එක මේ මේ අධිගණනයක් වුණොත් අපිට අරමුදල් වැඩිපුර එනවා. එතකොට ඒ අරමුදලේ පිරිවැය වැඩි වෙනවා. අනිත් එක අනිත් පාර්ශව සමග ආපහු රීනිගෝෂියේට් කරලා අපි නැවත ඒගොල්ලන් එක්ක සාකච්ඡා කරලා ඒ රේට්ස් වෙනස් කරගෙන කරන්න වෙනවා. මොකද ඒගොල්ලන් ඒ ඒ අරමුදල් ලැහැස්ති කරගෙන තියන් ඉන්නවා ඒ අදාළ කාලවල මේගොල්ලන්ට දෙන්න. එතකොට मिलियन दहर करना इलूम कर हरी कपेन मुखद ये लक प्रोसेस एस्तमेंट वेरदी सिद्धवेनो प्रायोगिक अड्डू जैसे दत्त ससनीम दत्त ये सामान व्यापृति समग ससनीम पशे सिद्ध कर अरमुदल मूलाश्रे अरमुदल मूलाश्रेनता එක අරමුදලකින් ඒක සපයා ගන්න අමාරුයි කියන තැනට එන්නේ. එතකොට ඒවා අපිට මේ මූලාශ්‍ර කීපයකින් ගන්න වෙනවා. එතකොට මොන මොන ඒ වගේද අපිට හොඳටම අපිට ගන්න පුළුවන් හැකියාව ලැබෙන්නේ කියන එක බලන්න ඕන. එතකොට අදාළ ණය විස්තර තීරණය කරන්න ඕනේ. එතකොට ඒ ඒ අදාළ ව්‍යාපෘතියේ ඒ කොයි කොයි කාලවකවානු වලද ඒ අදාළ මුදල් ප්‍රමාණ අවශ්‍ය වෙන්නේ. දැන් හොඳම උදාහරණයක් පොඩි ස්කේල් එකක බැලුවොත් හවුසින් ලෝන් එකක් වගේ ඔය නිවාස ණය කියන එකේදී ඔයගොල්ලන් දන්නවා ඒක කොටසින් කොටස ළමයි ඒක මේ දෙන්නේ. දැන් ව්‍යාපෘතියක් ගත්තහමත් ඒක අවුරුදු ගාණක් යන ව්‍යාපෘතියක්. සමහර තැන් වල එක එක හේතුන් හින්දා තව නැවතිලා आयतन सतु उदाहरण මේකම ගත්තොත් දැන් මේකේ දැන් හයිවේ එක අපි අවුරුදු අපි කියමු 3ක් පුරාවට හදමු. හැබැයි මේ කියන ආයතන මේ ව්‍යාපෘතිය ගැන සතුටු වෙනවා කියන එකම ප්‍රමාණවත් නැහැ. මේ ව්‍යාපෘතිය ක්‍රියාත්මක කරන ආයතන රජය හරි පෞද්ගලික ආයතන සහතික වෙන්න ඕනි මේ ආයතන සතුව ඒ අරමුදල තියනවා කියලා. මොකද මේක එක පාර්ටම මේ මිලියන 450 මේ අදාළ ව්‍යාපෘතියට යොදවන්නේ නැහැ. පවෝදාට ඒක බැංකුවට දාන්නේ නැහැ. එතකොට මේගොල්ලන් දාන්නේ මිලියන 50යි පළවෙනි ඉනිෂියල් ස්ටේජ් එකේ. මෙයා 10යි. මෙයා 50යි 50යි. එහෙම. ඊළඟ එකේදී මිලියන 100 එක අධික වියදම් ස්ටේජ් එක. දැන් ෆයිනල් ෆේස් එකේදී මෙයා 50 මෙයා තව 20ක් වගේ. ඒ වගේ කොටස කොටස දාන්න. හැබැයි අවුරුද්දකට විතර පස්සේ මේ කියන සමාගමේ ප්‍රශ්නයක් ඇවිල්ලා අරමුදල් යොදව ගන්න බැරි වුණොත් අන්න එතන මේ ගොල්ලන් අර දෙවෙනි සංඛ්‍යක දෙවෙනි ඉන්ස්ටෝල්මන්ට් එක එනකොට මිලියන 100ක් දාන්න ඕන එකට මේගොල්ලන්ට සල්ලි දෙන්නේ නැති වුණොත් අන්න ඒක ලොකුම ගැටලුව මේ ව්‍යාපෘතිය නැහිටිනවා. මේ B වෙනුවට තව සබ්ස්ටිටියුට් එකක් අපි ආදේශකයක් අපිට හොයාගන්න වෙනවා. ඒ හොයාගන්න එක හරිම අමාරුයි. භාගෙට මේ වැඩ නිම කරපු මේ අය එක ආපහු බ්‍රීෆ් කරන එක අතිශයින්ම අමාරුයි. එතකොට ඒකින් ඉන්න මේ අදාළ ව්‍යාපෘතියේ සහභාගී කරුවන් ඒකේ නියෝජිතයන් මේක ගැන මේ පුද්ගලි මේ ආයතන මේ බැංකු ගැන විශේෂයෙන්ම
अधिक अवधान आयतन मूल तत्व अरमदार सपयानी फॉरिन इंटरनेशनल कंडीशन बल मेके विभाग बहु दूर आहलती बेसिक देवल लुकुदे आहलने फोकस विंडो ने पोडी मातृका वाक्योड इट अमतर ये ऐति करोंगे सह ये आयतन मे विस्तर लागे निमित्त स्टेप्स तीयनी आदाय सह प्रतिलाभे सहभागी सहभागी अदाल व्यापृति क्रियात्मक आय प्रजे हो पौदलिक आयदने गोचर सहभागी मिलियन हारजी पना व्यापृति अरगोलने एक प्रोजेक्ट करण आय मिलियन तुलसी हारसिया दाल तीन हाउसिंग लोन दिए संपूर्ण ओगुलांगे सहभाग्य उपरी बैंक सपयान लरी ये पाठ अभी गुडाक दूरट मूलिक कोट कर अभी गो मूल आयोजन बैंक करने विकास अभी करलती आयोजन बैंक करने विकास लंकावे आयोजन बैंक तत्व लंकावे पदन में इच्छर पदन में पुलुल आयोजन बैंक महाजनता आयोजन धनम अडूल आयोजन बैंक वाणिज्य बैंक अतर विनस्कम वणिक बैंक समग्र विनस्कम तीन एक्म देवल मुलिखताहरालंगट तीन लोकम पाड़ी आवे मुदल मूल्य वेल की मुदल वेल प्राग्दान वेल प्राथमिक वेल द्वितीय वेल ए आदिवासी स्थावर आदाय हिमिकमनाकर्णीयन संपूर्ण पाठम कर बोन्स अभी बेंदुंकर विशेष दीर्घकर एक अभी बेंदुंकर गणनीय एक बांडागर बिल पदी की इंस्ट्रूमेंट अभी विनस्कम फॉर्म्यूला सेटिक अभी कथा ईट पद प्राग्धन वेलंदपल अभी कोटस कोटस वर्ग वल अभी वेलंदपल अंश दर्शक पुअरु कोलम कोटस वेलंदपल सोरकुंपत्था विनिमय कमीशन सभा ये वागे कार्य बारे एटिक करा ओगुला पोड्ड पिटी पसट आय रिफर करला ये अडुपाडु तीयन वीडियोस वल ओगुला एटिक कवर करगन्न टूल्स टिकत अपलोड करला तीयन ईट अमतरो इतनी पल्लाट इक्विटी रिसर्च एके गुडा प्रश्न एन एरिया एकक एतकोट कैपिटल एसेट प्राइसिंग मॉडल वेटेड एवरेज कॉस्ट ऑफ कैपिटल पी रेशियो ये वागे अभी बेसिक टेक्निकल एंड फंडामेंटल एनालिसिस एरियास मूलिक विश्लेषण पदनम विश्लेषण ये देवल अभी दीर्घवाशी कथा कर लो ये पहुगी नोट्स टिक बेलवल एक मेकूल तो ये रेशियोस टिक अनिवार्य वशन ईटमतर प्रारक्षण लोन्स इंडिकेशन सम्मेलन गत नायकियन ए कोटस दिख करा ए कोटस दिख खेटी मातृका देखा खेब खेटी मातृका भी सम्मेलन गत नायकियन मुखा देखे अति प्रयोजन संबंध पार्श्व अन्य मूलिक देखा देने सूर्य प्रारक्षण प्रारक्षण मुखद प्रारक्षण वर्ग
book runner, book builder, again, pot godana ganna, pot kriya karavanna kiyana, anne e meweka api keep sara ahala thibba. Na kotas welinda pala sambandhe kotas welinda pala sambandhe weradin kiyana eka. Anne e kotasa ඕගොල්ලන් හොඳටම දැනගෙන ඉන්න ඕනේ ඒක හැම සැරේම වගේ අහලා තියෙනවා ඊට පස්සේ ප්‍රයිවට් ප්ලේස්මන්ට් ඒ වගේ තව ටෙක්නිකල් ටර්ම්ස් ටිකක් තියෙනවා බේසික් ටර්ම්ස් ටිකක් ඒටි අපි දැන් තුනින් දෙකින් පංගුවකට කිට්ටු වෙන්න අපි ඒ ටික කවර් කරා ඒ එතෙන් දෙනකන් ඊට පස්සේ තියෙන්නේ ස්ට්‍රක්චර්ඩ් සිකියුරිටීස් කියන පාඩම ඒ කියන්නේ සංවිධානාත්මක සුරකුම්පත් කියන එක ඒක අතිශයින්ම වැදගත් ලොකු ඒරියා එකක් සහ අනිත් පාඩම් වලින් කවර් වෙනවා අඩු ගොඩාක් දුරට අඩු ඒරියා එකක් තමයි ඒ සංවිධානාත්මක සුරකුම්කරණයයි ෆයිනෑන්ෂල් ඩිරිවටිව්ස් නැත්නම් ව්‍යුත්පන්න සුරකුම් කියන මේ ඩිරිවටිව් සිකියුරිටීස් කියන පාඩම ඒකට ෆෝවර්ඩ්ස් ෆියුචර්ස් ඔප්ෂන්ස් කියන areas ටික. ඒ කියනුත් කිටි කිටි ප්‍රශ්න අහලා තියෙනවා. සිකියුරිටයිසේෂන් හැම වතාවෙම වගේ ප්‍රශ්නයක් අහලා තියෙනවා. ඉන්නේ ඒ ටික තමයි ඊළඟට පටන් ගන්න ඊළඟ session එක අනිවාර්යයෙන්ම ඒකට සහභාගී වෙන්න මේ එතනින් පස්සේ mergers and acquisition ඒත් ඒ වගේම ලොකු පාඩමක්. ඒතකොට අපි මූල්‍ය වෙළඳපොළ structured securities කොටසයි mergers and acquisition කියන එකයි තමයි ලොකුම පයස් තුන ලොකුම ඒරියාස් තුන මේකෙදි කව වෙන ඒට අමතරව තමයි පොඩි තව ඒරියාස් තියෙනවා ඒක අපි පොඩි ඒරියාස් වලින් පොඩි කිටි ප්‍රශ්නත් එක්ක මේ ටික තමයි සමර්ථ මේ වගේ ඒකට ඊළඟ session එකේදී අපි ඒ ටික පටන් ගමු කරගෙන යන්න ඒ ඉතුරු පාඩම් ටික එනම session එක මෙතනින් නවත්